සුබ දවසක් හැමෝටම. ඔන්න අදත් ඔයාලව ගොඩාක් ආදරෙන් එකතු කරගන්නවා මගේ channel එකට. අද මම අරගෙන ආවේ හරිම ලේසියෙන් පොඩ්ඩන්ට හදලා දෙන්න පුළුවන් පෙනියාප රෙසිපි එකක්. පොඩ්ඩන්ට විතරක් නෙමෙයි ඉතින් ගෙදර හැමෝටම රස බලන්න පුළුවන් මෙහිම හදාගත්තම වරදින් නැතුව ඕන කෙනෙක්ට හදාගන්නත් පුළුවන් හරිම ලේසියෙන්. අවශ්‍ය තේ වෙලාවට වගේම උදේ කෑමට උනත් මේ විදියට හදාගන්න පුළුවන් ඔයාට. වැඩි වෙලා ගන්න නැහැ. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. හාල් මෙෂරින් කප් එකක් අරගෙන සෝදලා පැය 6ක් විතර පෙඟෙන්න ඇරලා තමයි වතුර පෙරලා මේ අරගෙන තියෙන්නේ. දැන් මේ ටික අපි බ්ලෙන්ඩර් ජාර් එකට දාලා ඒකට මේ එකතු කරගන්න ඕන බේකින් සෝඩා තේ හැඳි භාගයක්, උකු මිටි කිරි මිලිලීටර් 85ක්. දැන් මේක අපි හොඳට ග්‍රයින්ඩ් කරලා අරගන්න ඕන. ග්‍රයින්ඩ් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ උකු මිශ්‍රණයක් තමයි තියෙන්න ඕන. ගොඩාක් දියාරු කරගන්න එපා මේක. දැන් අපි මේ ටික ඉඳ තියෙන භාජනයකට දාගන්න ඕන. මම බ්ලෙන්ඩර් කප් එකටත් වතුර මේස හැඳි එකක් වගේ එකතු කරලා සෝදලා අරගෙන ඒකත් මේකටම එකතු කරනවා. ඊළඟට අපිට ඕන වෙනවා පැණි අඩු කෝප්ප භාගයක්. මම අරගත්තේ ගෙදර හදාගත්ත සීනි පැණි එකක්. ඉතින් ඔයාලට කැමති පැණි වර්ගයක් මෙතනදී එකතු කරගන්න පුළුවන්. දැන් පැණි ටිකක් දාලා මේ වගේ කලවම් කරගෙන ඒකට අපි එකතු කරගන්න ඕන පාන් පිටි මේස හැඳි දෙකක්. පාන් පිටි එකතු කරගන්නේ මිලෙක් කරගන්න ඕන හින්දා අනිවාර්ය නෑ. ඉතින් කැමති නම් ඔයාට නොදා ඉන්නත් පුළුවන්. හාල් පිටි වලින් විතරක් මේක හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රුලන් වගේ දෙයක් එකතු කරගන්නත් පුළුවන්. දැන් හොඳට කලවම් කරගන්න පිටි ටික කැට නැති වෙන්න. ඊළඟට පැය භාගයක් විතර වහලා තියලා තියන්න පිටියක පිපෙන්න. මේ හරියටම විනාඩි 30කින් දැන් පුළුවන් අපිට මේ මිශ්‍රණයට ලුණු එකතු කරගන්න. අපේ මිශ්‍රණය මෙන්න මේ පදම එන්න ඕන. ගොඩාක් ගන්නට ගන්න එපා. මේ බලන්න හැන්දට ගත්තම මෙන්න මේ වගේ තියෙන්න ඕන. බේරිලා වැටෙන්නේ නැති ගානට. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා තෙල් ටිකක් බ්‍රෂ් කරගන්න මුලින්ම. ඊට පස්සේ මිශ්‍රණයෙන් ටික ටික එකම ප්‍රමාණය වෙන්න දාලා අප ටික හදා ගන්න ඕන. පොඩි කප් එකක් පාවිච්චි කරාම ලේසි එකම ගානකට හදා ගන්න පුළුවන්. මිශ්‍රණය පෑන් එකට දාගත්තට පස්සේ පියනෙන් වහලා අඩුම ගින්දරේ තම්බලා අරගන්න. විනාඩි 2ක් වගේ යද්දි මෙන්න මේ විදියට හොඳට තැම්බෙනවා. ඉතින් ওই විදිහට ඔක්කොම ටිකෙන් හදාගන්න තමයි තියෙන්නේ. හරිම රසවත් කෑමක්. විශේෂයෙන් ගෙදර ඉන්න පොඩි දරුවෝ තමයි ඔන්න මේ වගේ කෑම වලට නම් ආස කරන්නේ. ඉතින් ඔයාලට හදලා දෙන්න පුළුවන් හරිම ලේසියෙන්. මොකද පිටි කොට යන කරදර වෙන්න ඕනේ නැහැ. හාල් ටිකක් දීලා දාලා අරගෙන හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ රෙසිපි එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් අමතක නොකරම රෙසිපි එකට ලයික් එකක් කමෙන්ට් එකක් දීලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ගිහින් එන්නම් ආයම දවසක අලුත්ම රෙසිපි එකකුත් අරගෙන. එතකන් වීඩියෝ එක බලන්න එකතු වුණාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.